Hi guys, ඔන්න අද අපි අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. අලුත් අවුරුද්දේ පළවෙනි වීඩියෝ එක. අපි හිතුවා අපි අලුත් එක්ස්පීරියන්ස් එකක් ගන්න ඕනේ කියලා අලුත් අවුරුද්දේ. මේ ඕස්ට්‍රේලියාවේ මේ දවස්වල ස්ට්‍රෝබෙරි සීසන් එක. ඒ නිසා අපිත් හිතුවා ස්ට්‍රෝබෙරි ෆාම් එකකට ගිහිල්ලා ස්ට්‍රෝබෙරි ටික පික් කරන එක්ස්පීරියන්ස් එක ගන්න ඕනේ කියලා. ඒ නිසා අද අපි ඇවිල්ලා තියෙනවා. අපි ඇවිල්ලා ඉන්නේ හාන්ඩෝෆ් වලට. හාන්ඩෝෆ් වල බීරන්බර්ග් ෆැමිලි ෆාම් එකට තමයි ඇවිල්ලා ඉන්නේ. ඉතින් අපේ අලුත් එක්ස්පීරියන්ස් එක ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරන්න අපි බලාපොරොත්තු වෙනවා. ඉස්සරහට ගිහිල්ලා බලමු මොනවද වෙන්නේ කියලා. Pick me, you guys can get into a competition and you guys can win a few of our Beerenberg products. Thank you. Awesome, thank you. Excuse me. Awesome, thanks guys, enjoy. Thank you. Last time I think we had to give Hi, ඔන්න අපි ස්ට්‍රෝබෙරි ෆාම් එක ඇතුළට ආවා. ස්ට්‍රෝබෙරි ෆාම් එකේදී එන්ට්‍රන්ස් වලට අපිට ඩොලර් 5ක් ගන්නවා එක ඩල් කෙනෙක්ට. ඒකම මේ රිස්ට් බෑන්ඩ් එක අපිට ටයි කරනවා එතනදී. ඒත් එක්කම අපිට මේ බොක්ස් එක දෙනවා ස්ට්‍රෝබෙරි පික් කරන්න. අපිට කැමති තරමක් බොක්සස් ගන්න පුළුවන්. ඒත් එක්කම අපිට මේ බොක්ස් එකට පික් කරන ස්ට්‍රෝබෙරිස් ඔක්කොම අපි පේ කරලා ගන්න ඕනේ. ඒකම අපිට ස්ට්‍රෝබෙරි ටේස්ට් කරන්න පුළුවන් මෙතනින් කඩාගෙන. අපිට අපි පික් කරන හැම ස්ට්‍රෝබෙරි ගෙඩියක්ම අපි අරන් යන්න ඕනේ. ඩොලර් 10යි 7.95ක් වෙනවා එක කිලෝ එකක්. අපි බලමු අපේ මේක ෆස්ට් එක්ස්පීරියන්ස් එක මොන වගේ වෙයිද දන්නේ. අපි මේ දන්නෙත් නෑ කොහොමද ස්ට්‍රෝබෙරි පික් කරන්න කියලාවත්. ලොකු ක්‍රවුඩ් එකක් ඉන්නවා අද ඇවිල්ලා. එහෙනම් ගිහිල්ලා බලමුනේ. Okay. හැංගිලා තියෙනවා. මෙන්න මෙහෙම රටෙන් ඇදලා කඩන්න ඕනේ.
ඕපන් කරන්නේ උදේ 9ට. අපි එනකොටත් මෙහෙර එනකොටත් 12 විතර වුණා දවල්. අද ඉරිදා දවසක් නිසා ලොකු ක්‍රවුඩ් එකක් ඇවිල්ලා ඉන්නවා. ඉතින් අපි එනකොටත් දැන්ටමත් ගොඩක් ස්ට්‍රෝබෙරි කට්ටිය පික් කරලාම ඉවරයි. ඒත් ස්ට්‍රෝබෙරි නැත්තේම නෑ. මේ කොලාස්සේ සෑහෙන ස්ට්‍රෝබෙරි තියෙනවා, ලොකු ගෙඩි තියෙනවා. ඉතින් ඕගොල්ලොත් එනවා නම් ගොඩක්ම හොඳයි උදෙන් එන එක. උදෙන්ම ආවොත් වත් නෑ. ඒතකොට හොඳට හොඳ ගෙඩි ටිකක් බලලා පික් කරගෙන යන්න පුළුවන්. මේ ඇත්තටම හොඳ තැනක් මෙතන. මේ රස ගෙඩි තියෙනවා. අපි දෙක තුනක් කෑවා. හරිම රසයි. එහෙනම් බලමු ඉස්සරහට. අපිට හම්බුණ බොක්ස් එක පිරෙන්නවා. අපි ස්ට්‍රෝබෙරි කඩාගත්තා. දැනට ඇති කියලා හිතනවා. දැන් අපි මේකට පේ කරලා ගෙවල් පැත්තට යන්න කියලා තමයි හැදුවේ. හවස් වෙගෙන එනවා. එහෙනම් අපි කවුන්ටර් එක පැත්තට ගිහිල්ලා බලමු එතන කොහොමද ඉතුරු වැඩ ටික වෙන්නේ කියලා. That is 1.08. So close. Ah, yeah. Ah, yeah, we are. So that is $11.80. Thank you. Thank you. On this side it wants to work. Would you like me to tape it close, please? 3 boxes here. 2.1. And I'll just quickly tape. Oh, right, that's $3. Oh, I wrote the number up. ඔව් අපි පික් කරපු ස්ට්‍රෝබෙරිස් ටික අපි පේ කරලා අරගත්තා. එතන කිලෝ එකයි ග්‍රෑම් 80ක් වගේ තමයි තිබ්බේ. අපිට ස්පෙන්ඩ් උනේ $11.83යි. ඉතින් ඒක අපිට ලොකු එක්ස්පීරියන්ස් එකක්. මොකද ෆස්ට් ටයිම් අපි ස්ට්‍රෝබෙරි පික් කරේ ඕස්ට්‍රේලියාවට ඇවිල්ලා. අපි හිතනවා ඔයගොල්ලොත් අපේ එක්ස්පීරියන්ස් එක එන්ජොයි කරා කියලා. ඉතින් වීඩියෝ එක මෙතනින් එන්ඩ් කරනවා. අපේ වීඩියෝ එක එන්ජොයි කරා නම් ඕගොල්ලෝ අපේ channel එක subscribe කරන්න, bell icon එක click කරලා තියාගන්න. ඉස්සරහට මේ වගේ වීඩියෝ ගොඩක් කරන්න අපි හිතාගෙන ඉන්නවා. ඕස්ට්‍රේලියාව වයිඩ් හැමදැනම ඇවිදලා ලොකු එක්ස්පීරියන්ස් ටිකක් ගන්න හිතාගෙන ඉන්නවා. ඒවා ඔයගොල්ලොත් එක්ක share කරගන්න ලොකු ආසාවකින් අපි ඉන්නවා. එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. See you.